අම්මෝ උල්ලු. Triple අඩේ kill. දුරකථන අපේ අම්මේ බං. මේ දුරකථන ක්‍රීඩකයෙක් මේ තරම්. පුත්තු මොබයිල් එකේ PC 6කට මේ තරම්. ඇල්ලුන් විතරයි. ලයිට් ඇල්ලේ. අපේ අම්මෝ. ඕයි තම්බි. එස්සී කොලා කියලා එකෙක් ඉන්නවා. ඒකනේ බං අඩුව මේ විසුරුවා නෑනේ. ඌ නැතුව බෑ මේ කොකා කෝලා කියන්නේ උඹ නෙමෙයිද? කේ නෑ නෑ. සීකෝ නෑ. කොකා කෙසී කෝලා. කොලා. PC කොලා? කියන්නේ එහා පැත්තේ දැන් එහා පැත්තේ ඉන්න හයම පිස්සු දිනේ. ඔව්. බර කියන්නේ. විසුරුවා නෑ බං. ඌ අර මැත් එක දාලා යන්නේ. උඹට PC 10ක්වත් ඕනෙත් දැන් ඇවිල්ලා. ඒකනේ බං. ඒ විල්ලා. ඈ? ඉසුරු නැතුව නිකන් කම්මැලි වගේ ඒවා. අර ඒකනේ ඌ අපේ ගාව. ඌ මූ ගහද්දි කෑ ගහනවනේ බං. බයිපාස්ද දන්නේ නෑ. මේ ඕයි යකෝ මැච් එකක් ගහද්දි ඒක බලපන් රෙද්දක් කියන්නේ බයිපාස්ද ලබු පාස්ද මොන ලබ්බද මුගේ ප්ලේන් දැකලත් නෑ බයිපාස් දන්න තොට්ටක් දෙන්න පුළුවන්. ගැහුවෙත් නෑ තාම එක බෝල් එකක්වත් ගැහුවෙත් නෑ බං. ඒ සිතා මුට්ටු කොනා. හෙල්මට් දාලා තෝදුද බං. කවුද මේ 60 මචං එහා පැත්තේ ඔය ඉන්න උන්ට කියපන්කෝ බැනපන්කෝ. ඌ හෙල්ම් වෙස්ට් එකක් දාලා දැන් 60 ඔය කියන් මේ සිකාට සිකත් එහෙමයි අර ටැක් නවුටෝද හූටෝද වුකාන්ටෝද ඒකත් එහෙමයි මේ උන් ඔය හෙල්මට් ගලවන්න ගියා. 60 ආ බලන් ඉන්නවා නම් කියපන් ඇල්වින් උඹ බලන් ඉන්නව නේ කියපන්. ආ ඈ එකයි හෙල්මට් දැම්මට වැඩක් නෑ ඉතින් පව්. දෙකයි එකයි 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 නේ බෑ ඇයි බොරු කියන්නේ. ඕකේ බොයිස් ඉතින් අපේ මේ මෙතෙක් ලංකාවේ ඉතිහාසයේ පැවති මැච් වලින් මචං දුරකථන පරිගණක මේ බිහිසුණු මැච් එකක් තමයි ඔයාලට මේ දැක ගැනීමට පුළුවන් වෙන්නේ. අර බලපන් කෝ බං පරිගණකයෝ. මූ බින්දුවර ගහනවා මුන්ට බලහන්කෝ. කෝ ගණක මල්ලිලා. අර බලපන් එක ගණකෙක් හැංගිලා බං. ඊයා හලෝ. First blood. ඒ මූ දුරකථන නේ බං ඇත්තට. Double ඒ කෝ බං kill. පරිගණකය කෝ. ඉන්න පැත්ත හොයාගන්න. කරපන් බං මුන්ට. ඒකනේ බං මම යකෝ පරිගණක හය ටොපි යකෝ මොනිටර් එක ප්‍රයිස් එක දෙනකම් ප්‍රයිස් එක ඉන්නේ. අම්මඩ ඌයි පරිගණක භාවයේ Kill. මේ 60 ඔය ඉන්න උන්ට කියපන් රෂ් කරන්න කියලා හොඳට. කියන් ඔය ඇල්විනුත් ඉන්නවනේ. ඔව් ඔව්. ඊයා මෝඩ බොටෙක් නේ බං. ආ ඒ ගැහුවේ කාටද එන්නේ කාටද? ඌ ඒ ෂොට්. අඩේ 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 අඩේ. Kill. ඒ දුරකථන ක්‍රීඩකයෙක් ආ. ප්‍රධාන ගණිකාවක් චැට් එකේ ඉන්නවා. එළවර අම්බෝ. එළු නෑ. අඩේ. හයට හය. අම්බෝ ඇල්වින්. ඊයා බං ඇල්වින් නම් බොටෙක් බං. යා ඔය ඉතින් අර මම කතා කරන්නේ 1xBet app එක ගැන. ඉතින් ඔයාලා දන්නවා. ඉතින් අනිත් ඇප් වලට වඩා ගොඩක් ලේසියෙන් සල්ලි හොයාගන්න පුළුවන් මේ 1xBet app එකෙන්. ඉතින් ඔයාලා දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් එක හරහා ඒ සියලුම තරඟ සජීවයෙන් නරඹන ගමන් සජීවීවම ලකුණු දැනගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ ලකුණු පුරෝකථනය කරලා ඔට්ටු දීලා සල්ලි දිනා ගන්න. ඒත් එක්කම තමයි BMW car, iPhone, laptop සහ තවත් මුදල් ත්‍යාග මෙන්න මේ ඇප් එකෙන් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා දැකලා තියෙ අර ප්ලේන් එකක් ඇදුවා වගේ, ඔට්ටු දාලා ඔයාලගේ සල්ලි ගන්න එහෙම වැඩි වෙන්නේ ප්ලේන් එක ඇද්දලා කඩන් කඩ එන්න කලින් ගන්න සීන්. අන්න ඒ ගේම් එහෙමත් තියෙනවා. ඒවත් ප්ලේ කරලා ඔයාලට පුළුවන් සල්ලි දිනා ගන්න. ඒ වගේ ගොඩක් ගේම්ස් තියෙනවා. ඉතින් ඒවා ප්ලේ කරලත් ඔයාලට පුළුවන් සල්ලි දිනා ගන්න. ඉතින් ඔයාලා මේ ඇප් එකට රෙජිස්ටර් වෙද්දි, බිල් එක කියන මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලා රෙජිස්ටර් වුණොත් ඔයාලා කරන පළවෙනි තැන්පතු වෙද්දි රුපියල් 35,000 දක්වා, මුදල් ත්‍යාගත් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මේකෙන් දිනන සල්ලි ඔයාලා මේකෙන් දිනන සල්ලි iPay, UPay, Sampath, bank වගේ ගොඩක් මෙතඩ්ස් හරහා, ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තවත් බලන් ඉන්න පළවෙනි, කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහලා රෙජිස්ටර් වෙන්න. ඉතින් ඒකෙන් යන්න බැරි අය කෙලින්ම යන්න Google එකට. Google එකට ගිහලා 1xBet කියලා සර්ච් කරන්න. සර්ච් කරලා ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙද්දි බිල් එකකින් මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න අමතක කරන්න එපා. PC අය නේ. අඩෝ PC අය නේ බං. අඩෝ. බිල්ලා මේ බිල්ල උඹ නැද්ද? අයියෝ උඹ නැද්ද බං? බේසික්. ඕකේ ඊළඟ මැච් එක මං ආවා. හායි බිල්ලා, හායි හායි හායි. මං හිතුවේ කන කියලා කියලා. ආ එකයි. සිකාර්. මේ එකට සිග්නල් නැද්ද බං? First blood. අම්මෝ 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 අම්මෝ. අනේ පැංචෝ. ඕකේ බොයිස්, ඉතින් දුක දුරකථන ක්‍රීඩකයෙක් මේ තරම්. අඩෝ මේ මුගේ මූව්මන්ටුත් හොඳට තියෙනවා නේ බං. අපේ අප්පෝ. අඩෝ. අයියෝ ගන් ටූත් ගහන්න එපා බං, මෝඩයෙක් වගේ උට්ටගත් ගහනවා බං. ලෙජන්ඩ්. බිල්ලා අර තාම අර බස් එකේ බිල්ලා තාම අර බස් එකේ හිටපු කෑල්ලද? මම කෙල්ලෙක් වගේ බං පේන්නේ මොනවද මේ කියන්නේ? හායි බිල්ලා, මම කැමතිම ප්ලේයර් ඔයා. Thank you යාළුවේ. බිල්ලා BR custom එකට ගිහින් තරගයක් තියමුකෝ. තියමු. අනේ අපිට කස්ටම් එකක්. දෙන්නම් දෙන්නම්. පොඩ්ඩක් මේක බලන්න පිට තොපිට කස්ටම් දීලා නෑ. මේක පොඩ්ඩක් බලහන්කෝ. දැන් මේ දුරකථනයෙන් ගහන ඉතින් පරිගණක ආයකට ගහන්නේ. ඒක බලපන් නිකන් අර කැෂ් බෑක් කොනෙක් වගේ මේ අඩු අර බලහන්. මේ උට්ටකද බං උන් ගහන්නේ. ඩෙසර්ට් පාරක් අදින්. නෑ බං හොඳට උට්ටක ගහනවා බං එහා පැත්තේ ඉන්න උන්. අර ඌත් ගහනවා අර පිටින් තියෙන උට්ටක. අම්බෝ බං. උගේ මූව්මන්ට් බලහන්කො බං. First blood. අඩෝ 66. හැබැයි එතන ඉන්න එකෙක්ගෙමුත් වදිනවා පාර නිල් වෙන්න. Double kill. මේක මොකද්ද අද වෙලා තියෙන්නේ මොනේ මන්ද? මම දුර ඒ වුණාට බං දුරකථන වෙලා PC හයක් එක්ක මෙහෙම හරි ජීවත් වෙනවා කියන්නේම ලොකු දෙයක් නේ බං. අම්මා ඔයි. උන්න ලක් රවලා බං. උත්තර කොහොමද එකපාර ගිහිල්ලා. එකපාර. අපේ අම්මේ. අපේ අම්මෝ. උත්තෝ. උත්තෝට ඊසි වැඩි උත්තෝ. අඩෝ මේ දුරකථන ක්‍රීඩකයෙක් පරිගණක හයකට මෙහෙම. පට සිරි වෙනවනේ බං. නඩු WhatsApp එකේ මැසේජ් එකක් දාලා අයියෝ මේ ලෙජන්ඩ් ගේ ස්කිල් බලහන්කො බිල්ලා. ඔව් ලෙජන්ඩ්. අනේ මෙන්න මේ වගේ බං TNT. අයියෝ මේ වගේ දන්නේ නැති පින්නයෝ එන්න එපා බං. මූ මා හුරිම කැත්තෙක් නේ දැන්. අර මැසේජ් එකක් දාලා බං. අඩෝ ඔය වගේ කස්ටම් ගන්න දන්නේ නැති හුරි කැත්තෝ එන්න එපා බං. නිකන් කැරපොත්ත වගේ නේ. හුරිම කැත්තෙක් ඌ නම්. එහෙම එන්න එපා බං. මූ මා කො මොබයිල් එකේ ගාන්නේ. කොණ්ඩ බල නැද්ද බං PC ඉඳලත් ලබු කන්නේ. ඒ මූ අපේ සර්වර් එකේ ඉන්නේ නේද බං? ඌ ගහන්නේ නිකන් රට උන් ගහනවා. ඒකනේ බං. මේ බලපංකෝ. අර එන වටෙන් ඇවිල්ලා. කියපු තැන බලපංකෝ බං. ඒකනේ බං. මේ මං හිතුවේ ඒ වැදුනා කියලා. නෑනේ බං ඉතින් ඌ ඉතින් කොහොම ගහන්න නැතුව කොහොමද ගියාම ගහන්න PC හයක්. ආ ඕ ඒවත් යනවා මුගේ ත්‍රී එක හින්දා මැරෙන්නේ නෑ බං. ඔව්. නැත්තම් මූ මැරිලා. නෑ ඉතින් ත්‍රී නැතුව ගහන්න බෑ ඉතින් PC හයක්. වයිට් නම් කමක්. අර අම්බෝ ඒ වර වෝල් වටේද බං ගැහුවේ. අපේ අම්මේ. අඩෝ අඩෝ මුගේ දරුණු ප්ලේයින් රටාවක් තියෙනවා. අඩෝ දුර මේ එහෙම නෑ මොබයිල් එකෙන් බං ඔහොම ගහද්දි නම් මුගේ ෂොට් ටික මුට ෂුවර් නේ බං. මාස්ක් එකේ බං එකට දීලා ගැහුවා බං. නෑනේ. ඔව්. මේ බලන් ඉන්න හැම එකම ලයික් කරපන්. උඹලා මචං මේ බලන් ඉන්නවා විතරද ලයික් නෑනේ. යකෝ මේ වගේ මැච් එකක් බලද්දි ලයික් එකක් දාපන්. ඔව් බං. මිරි කැනිස්සු. ෂොට් එක යන්නේ නෑ බං ඒ කියන්නේ. අම්මේ හයටි. ඔව් බං. අන්න අන්න අන්න. ඌ මා හුකා වාලෙයෙක් නේ බං. ආ හරියට හරි. ආ මුගේ අර මේ මං හිතන්නේ කලින් කාමර ටික බං අර කිල්ල බං අර ඒම් එක යන්නේ නෑ බං EP බිල්ල. ඔව් නේ. ඔව් බං EP තියෙද්දි අර ඒම් එක අනේ කාට යන්නෙත් නෑ බං. අම්බෝ. මේ ඇත්තේ විල් වින් එහෙම නම් තේරුමක් නෑ මූ නිකන්වත් ආ ඌ ගහලා තියෙනවා. First blood. Double kill. අම්බෝ බං. ඌ ඒකනේ බං දුරකථන ප්ලේයර් කෙනෙක්. Triple kill. එහෙම ගැම්මා. කන්න බෑ. දැන් ඔය Quadra kill. කෝ කෝ චැට් එක වෙල් ප්ලේඩ් එකක් දෙන්න. කෝ මෙහෙම ගහද්දි බං. හිඟුරාණ මෝඩයෙක් වගේ බලන් ඉන්න එපා ඒ බෝල්. තව පරිගණක දෙන්න. ඇතුලේ ගහන් බං අයියෝ. එයාට නේ බං අර. හරි ඉතින් අර මේ මේක අර අර ඌ ඕල් කඩා ගන්න දන්නේ නෑනේ බං පරිගණක වෙලා. දැන් උත්ති උතා සෝන් එකක් යන්නේ නෑනේ බං. EP දාගෙන. කෝ චැට් එක කෙලින්ම W W විතරයි ඈ. චැට් එක කෙලින්ම W විතරක් තියෙන්න ඕන. කෝ මෙහෙම මේ දුරකථන එකේ ගහද්දි PC 6කට මොබයිල් 6කටත් නෙමෙයි. PC හයක් බං. ඒකනේ බං. කෝ චැට් එක කෙලින්ම මචං W කරලා තියෙන්න ඕනේ. ලින්ද ප්ලේයින් බං. ඒ මොකද්ද බං බිල්ලා ලින්ද ප්ලේයින් කියන්නේ? වෙල් ප්ලේයින්. අන්න එහෙම. දැන් බලපන් W ටික දකිද්දි මචං මේ පොරට කොයිතරම් ගැම්මක් එනවද? පිටිපස්සෙන් ආවා වගේ මට ඇහුණා. අර අර ඇවිල්ලා බං. ඕයි. දසමහා හිඟුරාණ ඇවිල්ලා පිටිපස්සේ. ඕ පොඩි තිරයන් නේ බං බිල්ලා ඒක තේරෙන්නේ නෑ බං. ලෝ. First chat එක W කරන්න W කරන්න. කෙලින්ම W player කෙනෙක් මචං. ආ අඩෝ මුගෙන් යන හෙඩ් ටික බලහන්කෝ. කෝකෝ චැට් එක එක ටික නවත්තන්න බෑ නවත්තන්න බෑ කමෙන්ට් නතර වෙන්න බෑ. අඩෝ මේ මූ බං PC හයක් එක්ක මෙහෙම ගහනවා කියන්නේ බං මොබයිල් එකේ. අම්බෝ. මොනවාද? මේ තනිකර රස් එකේ ගහන්නේ හය ඉන්නවා. ඔව් බං. ගෝලි වල එන්නේ. ඔය අර මූ ගෝල් කඩන කඩන පැත්තේ නෙමෙයි. Double kill. Boys මේ එතකම මේ චැට් එකේ කියන්න ඕනේ මේක මචං මේ අර මුට ඩැමේජ් වෙන්නේ නෑ නෙවෙයි යා මේක මේ ඇඟට වදින්නේ නෑ හෙඩ්ෂොට් ඔන්ලි දාලා තියෙන්නේ. හෙඩ්ෂොට් විතරයි ඩැමේජ් වෙන්නේ. අම්මලා චැට් එක බලන්න W විතරයි. චැට් එක වගේ උං ආ. ඒකනේ බං. Quadra kill. ටික W කරන විදිය බලන්කෝ. අඩෝ වැදුනා. සැට් එක මරුවා. ඕ යෝ අර අරු බෝල් කඩපන් අඩි. යමන්. අයියෝ අයියෝ දෙපාරක් දෙකක් සෝන් බං. අඩෝ දෙපාරක් සෝන් බං. අඩ තියෙන එක තමයි බං බිල්ලා තියෙන්නේ. හ්ම්? EP scene එක තමයි බං එම් එක යන්නේ නෑ බං සිරාවට. ඔව් බං. ඔය චැට් එක බලහන්කෝ. අඩෝ මොබයිල් එකෙන් මෙහෙම ගහනවා කියන්නේ ඉතින්. ඒකනේ බං. දුරකථන ප්ලේ එකනේ. ඒ පැනල් හයකට දාලා තිබුණා බං බිල්ලා. අඩෝ ඒත් ගහයිද බං. ඒත් ගහයි බං. අර EP දාන්න නැතු වෙන්න කියන්නේ. දැන් අඩෝ 1 2 උත්තෝ දකුණෙන් ආවා. කවුද ප්ලේ කරන්නේ? අම්බෝ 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 අම්බෝ. First blood. Double kill. ඔව් චැට් එක බලන්න. චැට් එක මරු ආ චැට් එක මරු. අර අපි කොච්චර ගැහුවත් උඩ වදින්නේ නෑ බං. අන්න එහෙම මචං චැට් එක ඔයාලා නිකන් අර හොඳ දෙයකදී පොඩ්ඩක් අර කමෙන්ට් වලින් දෙන්න ඕන මචං මේක. මොරාල් එක දෙන්න ඕන නැත්තම් හරියන්නේ නෑ. අම්මෝ. උල්ලු. Triple ඒ kill. දුරකථන අපේ අම්මේ බං. මේ දුරකථන ක්‍රීඩකෙක් මේ තරම්. පුත්තු මොබයිල් එකේ PC 6කට මේ තරම් ඇල්ලුන් විතරයි. ලයිට් ඇල්ලේ. අපේ අම්මෝ. ඕයි තම්බි. පුත්තෝ. අඩෝ මොබයිල් එකේ PC 6කට මෙහෙම. පුත්තෝ. අඩෝ අඩෝ PC 6කට බං. බුකනවා. කෙලින්ම මචං W player. එච්චරයි. එච්චරයි. ආ එතනින් එහාට කතා කරලා වැඩක් නෑ. අඩෝ එකයි. එකයි. අර ගෑනිට පිස්සු යනවා. අඩෝ චැට් එක W කරන එක නවත්තන්නෙත් නෑ. සුපිරි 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 සුපිරි. අර සිරාවට ඉතින් ගැම්මනේ බං. ඔයාලා හරි W කරන එක. අම්මෝ ඇල්වින්! අටේ විල්වින්! අටේ විල්වින් මචං කලින් එකේ මෙව්වා එක මචං මෙව්වා කරා. බලමු බොයිස් පාර තුනක් ඉදිරි යන්නේ. ලිඳ ප්ලේයින් නෑ නෑ නෑ. ඒ ලිඳ ප්ලේයින් කරේ ඉස්සර. දැන් කෙලින්ම මචං W. කෙලින්ම W play කෙනෙක්. එච්චරයි. වෙල් ප්ලේඩ් නෑ දැන්. W play කෙනෙක්. එච්චරයි. මොන ප්ලේ කෙනෙක්ද? අන්න හරි. අන්න හරි. ඔයාට හිතෙන එක හරි. 2 ඌනම් මචං. අම්මේ එකයි. අනේ මොබයිල් එකේ ගැහිල්ල බං. දෙකයි. First blood. අම්මෝ ඒක. අම්මෝ ඒක. Double kill. අපේ අම්මේ බං. ඌ ඊ ෂොට් එක මේ දුරකථන බේසික් එකක මෙහෙම ගහනවා කියන්නේ. අර තනික PC හයකට බං දුරකථනේ. ගිරිම ගැම්මනේ බං. අම්බෝ. බිල්ල මං ආවා හෙලෝ. ආවා තමා. ඈ? උගේ මූව්මන්ට් එකම බලපන්කො. ඒකනේ බං. මේ දුරකථන එකේ බං මේ තරම්. Kill. අපේ අම්මි. ඌ ළඟ මේක බුට් එකකට පාර. අප්පට සිරි වෙනවා. අම්බෝ! එපා කතා කරන්න. ලංකාවේ හොඳ මොබයිල් එක එච්චරයි මට කියන්න තියෙන්නේ. අර දෙන්නෙක් පැනල් ගහලා මචං. ඔන්න ඕකනේ බැරි. බිල්ලා ඈ? පැනල් ගියා නම් මේ ඉතින් මාස්ටර් එකේ ප්‍රූෆ් පෙන්නුවා බං ඔක්කොම ෆෝන් එකම ආ පෙන්නුවා. පෙන්නුවනේ ප්‍රූෆ් පාව පෙන්නලා තියෙන්නේ. නිකන් බොරුවට පැනල් ගහන්න එපා මචං. උඹ නිකන් අර හෙඩ් එකක් ගහන එකද ගහ පැනල්. එහෙම නෙවෙයි බං. හරිද? කෙලින්ම මචං මූ ඇවිල්ලා W player කෙනෙක්. කෙලින්ම W player. ඉතින් මූ ප්‍රූෆ් පෙන්නලා තියෙන්න බං හැමදැනම නැත්නම් ඉතින් මං ගෙන්නන්නෙත් නෑනේ බං බිල්ලා. පේනවනේ මචං ප්‍රූෆ් එකක් දීලා මචං ඉන්න කොල්ලෙක්. හැම ලයිව් එකම මූ ප්‍රූෆ් දීලා තියෙන. දැන් උඹේ එකේ වුණත් දෙයි බං බිල්ලා. ඔව් ඕන්නම් මචං ප්‍රූෆ් ගමු අවුලක් නෑ. කිසිම අවුලක් නෑ. මුළු ෆෝන් එකම චෙක් කරවලා දෙන්න. නෑ නෑ බිල්ලා උඹ දැන් අම්මෝ. නෑ ගන් එකෙන් ගහන්න එපා. ඒක් එකක් නෙමෙයි ඇල්ලි. ඇල්ලි නිකන්. ඇල්ලි අපේ අම්මේ බං. අම්මෝ. මට එක UMP පාරක්වත් ගැහුවේ නෑ මේ බිල්ලා. ඒකනේ බං. අඩේ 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 අඩේ. අම්මේ. First blood. පුල්ලෝ. කෙලින්ම මචං. නෑ බං ඒ කියන්නේ ලංකාවේ කවුරුත් Double නෑ බං. kill. කවුද? එකයි ගැහුවා උටක් ගැහුවා. අපි ටිකක් ඇතුලේ. Triple kill. බිල්ලා હેලෝ මූ හොඳට ගහනවා. ඒකේ තමයි බං. අය හොඳට ගහනවා නේ යකෝ. Quadra kill. Mobile වෙලා PC හයකට. Dominating. Ace. ඕ. ඌයි පහට පහ බං PC bot රෙද්ද බං. මොනාද කියන්කෝ උඹලා මචං අර දැක්කනේ ප්ලේයර්ස්ලා මචං. PC ගහන්න ඉතින් කැමති නැත්තේ මේ සීන් ඉඳලා. අඩෝ මේ PC ඉන්නේ බොට්ටුවේ අර සමහර උන් මේ කියන පැනල් යකෝ මේක ප්‍රූෆුත් පෙන්නලා අරකත් පෙන්නලා සමහර තැන බොට් ටොපිට යකෝ බලන් ඉන්න බැරිද බලන් ඉන්න බැරිද ආ? බිල්ලා. ඈ? මේ ඉතින් ඔය ඩිස් එකට දැන් ඕන නම් මේ එන්නම් බිල්ලා කතා කරා. දැන් මේ ඔව් ඕන නම් ඔහොම ගන්න ඩිස් එකට. ඩිස් එකෙන් දෙන්නද? මැච් වෙනවා ඩිස් එක ඕපන් කරහන්කෝ දැන් එයි. ඔව් චැට් එක ඕන නම් ඔහොම අරන් දෙන්නම්. එතකොට බඩු හරිනේ. අඩේ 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 අඩේ. අම්බෝ. මූ ප්‍රූෆ් පෙන්නලා තියෙන්නේ බං හතරතේ. ටිවාග් එකේ මාස්ටර් එකේ හැම එකේම පෙන්නලා බං තියෙන්නේ. ඔව් මේවා ඔක්කොම ඩයල් යන්නේ බං. අපේ අම්මේ. මෙන්න මේ අර බං අලකුඩු බෝල් කාරයා තමයි ඔක්කොටම වැඩිය සාපේ බං. Double kill. ඒ මේ වගේ රස් එක ගහන්න පුළුවන් දිහා. ඒකනේ බං. ඊළඟට මට මේ වගේ රස් එක ගහන්න. මූ නම් වැඩ්ඩෙක් කියලා දැන් කිව්වනේ පුතේ. ඔයාලා මේ මූ නම් යකෝ උඹලව සමාජයකට එක්කන් යන්න යන්නේ. ආයි වෙල් ප්ලේඩ් වත් දාන්න එපා කිව්වා මං කිව්වා W විතරක් දාපන් කියලා. අවුල් නම් කෙලින්ම L. හරි. අවුල් නම් කෙලින්ම L. අම්මෝ. අපේ කන ළඟ බං. බිල උට් එක පාරක් ඔය. අපේ අම්මේ. උත්ත වන්න මොබයිල්. UAV පාරක් වත් නෑ. ඒකනේ බං. ඕයි මොබයිල් ප්ලේයර් කෙනෙක් මෙහෙම. ඒ PC හයක් අර සිකා කියන එකා ලයිව් ඉන්නේ බං. අඩෝ මොබයිල් එකෙක් මෙහෙම. ඒ උත්ත පිස්සු අප්පා. ෂානට ගහන්න එකෙන් නෑ උත්තෝ. දැන් ඊළඟ දවසේ දැන් ඔක්කොම ආවා 1 versus 4 ගහ. මේ බිල්ලා. ඈ? ඔහොම ඩිස් එක ඕපන් කරගන්න ඉවර වෙනවා. මොකටද කියන්නේ චැට් එක ඕන දාලට? මෙයා ඕන කෙනෙකුට දෙයි නෑ. අම්බෝ. නෑ බං අන්න ඒකයි. දැන් බලපන් දැන් ඔතන උගේ පැත්තෙන් ඇවිල්ලා ගැහුවා. මූ මචං අර නිකන් ඉන්න තැන් හරි එහෙම සීන් එකක් හරි දන්නවනම් මුට මූ බං අර පැත්තෙන් ඇවිල්ලා මුගේ ඔලුවට කන මූ බලන් ඉඳී ඊට නෑ මං නිකන් බිල්ල මූ ගහනවා ඔක්කොම ළඟට එන්න නෑ නේ අපි. ඔව්. ඊයේ කවුද බිල්ල? ඕක අර ඒ කියන්නේ ඇඟට ගහන පොස්ටල් එකක් දෙන්න 304කට බං. ඒ මූ මූ සුපිරි බං. අර PC හයක් බං. මූ මාර ඉන්සෙන් පාරවල් ටිකක් නිකන් ගහන්නේ. අම්බෝ ඇටේ බිල් වෙන ඕකේ බොයිස් 6000ක් කියන්නේ. අඩෝ මේ මැච් එක ගියොත් නම් අඩෝ අපරාධයක් ඈ. නෑ බං අරුන් අර ගන් එක ගහන බං අරු එපා කියලාත් කිව්වා බං. අඩෝ මේ මැච් එක පිස්සු බං මූ. මේ මැච් එකේ UMP එකක් ගත්තේ නෑ බං. ඒකනේ බං මූ UMP ගැහුවෙත් නෑ බං. ආ දැන් ගත්තා. හරි හරි UMP ගත්ත කියන මැච් ඉවරයි බිල්ලා. දැන් ඉවරයි. බලහන්කෝ. මං කිව්වනේ මගේ මොබයිල් වර්ෂන් එක කියලා. 154යි අපේ අප්පෝ. ඉවරයි ඉවරයි මැච් එක ඉවරයි. අම්බෝ. දැන් ඉතින් ඇල්ලින කුක්ක උඩ දාගෙන අර ගන් ගැහුවට මැච් එක ඉවරයි. ඊට පස්සෙන් ආවා. උඩ පේන්නේ නෑ බං මට First mobile එක බං. blood. පොඩි ස්ක්‍රීන් එක බං. අපි Double PC නෑ. ඒකෙත් අර අපේ අම්මේ. ඒ UMP ගත්ත කියන්නේ කොහොමත් ඉවරයි බං. බං පිරිමට ආයෙත් යන්න බං. අර මගේ PC එකේ තියෙන UMP අපේ අප්පෝ. මුන් මාව උකන් එන්නේ බං. UMP ගත්ත කියන්නේ ඉවරයි. Triple kill. Quadra bro last kill. Man බං. ඔහොම ඩිස්කෝඩ් වන්න ඇවිල්ලා. එතකොට හරි. ඇල්වින් දින්නේ. ඒ හුතු ගහනවා. අම්බෝ. මේ මොබයිල් එකේ PC 6කට බං. මගේ මොබයිල් වර්ෂන් එක බං. අඩෝ කෙලින්ම ආයේ කතන්දර නෑ. කෙලින්ම මචං W player. ආ එතනින් එහාට නෑ මචං කතාවක් නෑ එතනින් එහාට කියන්න. තු මේ PC 6ක්. PC 6 නිකන් ඩවුන් බං. කෝ කමෙන්ට්. අඩෝ කෙලින්ම ආයි වෙල් ප්ලේඩ් කියලා. වෙල් ප්ලේඩ් නෑ දැන්. කෙලින්ම.